හැලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? මාව වට්ටන්න නැතුව එක්කගෙන යන පිනමැති ඔයාට ලබන ආත්මේ බල්ලෙක් වෙන්න. ලොකුයි ඔයා ඔටෝනේ මැනුවල් නෙමෙයිනේ. නෝනාවරුනි මහත්වරුනි, මං ඔයගොල්ලන්ගෙන් මුලින්ම සමාව ඉල්ලනවා. මෙතනින් එහාට වෙන දේවල් පුංචි දරුවන්ට පෙන්වන්න හොඳ නෑ. ඒ දරුවන්ව පිටත් කරන්න එළියට. මගේ අම්මා ගම ගාල්ලේ හිත ලෑල්ලේ. නාන්නේ අපි පීල්. අපේ තාත්තා වැඩ කරා අවුරුදු 20ක් රේල්. සලාම් අලයිකුම්. ඇයි ඇයි එහෙම ගහන්නේ සත්තුන්ට? ඒ පල් මහල කන්නේ. බතුයි පොල් සම්බොලයි හාමස්සොයි පරිප්පුයි. අම්මට උඩ වෙලම කියලා. මානසිකව වැටුණත් වැටෙන්න ඕන මෙන්න මෙහෙම තැන් වල. සක්කිලිය. අනිත් ගෑනු වගේ නෙමෙයි මම. ඔය පවණි වගේ නෙමෙයි මම. මාත් එක්ක කැමැත්තෙන් ආපු පළවෙනි ගෑණි තමයි උඹ. අයියා වගේ කෙනෙක් ලබන්න ගෑණියෙක් පින් කරන්න. අයියා හැන්දෑවට අපේ ගෙදර වරෙන්. උඹ එපා කීවත් මං හවස එන්න තමයි හිටියේ. චන්දන සීන ගඟේ යොකා නැතුව නාලා උගේ වල්ල කිඹුලෝ කාලා නා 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 මාව එක්කන් පල එළියට. රාජ්‍ය බැංකුව තමයි යකෝ හොරා කන්නේ. අඩි සීයේ අහන්නකෝ. ඇහුණද? ඇහුණෝ. අනේ මේ වැඩ කරන අපේ විරුවා මව් බිමට හෙමින් කෙලියා. පලයන්. ඒ බං රන් බං පොඩි දුවක් වගේ නංගි. අද බොන්න ඕනේ. අද හොඳට බොන්න ඕනේ. වරෙන් දැන් වරෙන් කාගෙන කනවද නේද? My dear ladies and gentlemen, I came here today to address you. කියන්න තියෙන මෙච්චරයි. ඔන්න ඔය විසිගිනිදල් දේවතාවා සිරස ගිනිගත් ආනුභාවයෙන් රාණි රාජා මල මාර්ගයේ ගිනිහිර ඩංගු සිවතාංගු රාමකයි කෝද කෝද ඒස්වහ..